Hi guys, so adha api katha karanne yanne an architectural and interior photographer Ganindu Balasuriya ekka Lankave me field eke inna kattiya attam me category eke inna kattiya godak adui. So let's see what he has to say and how he answers our questions. Actually ni CLO eke right now meka eya karapu photography project ekak meke thiyena. So let's go and see how he answers our questions. Hello, how are you? Hodeng inna? Okay. Thank you so much. Mage offer ek accept karade 20 questions answer karanna. 20 questions walata yamuda? Abi. Let's go. Ada davase plans monada? Ada davase mata shoots ne hai. Man godak kelawata shoots nathi welawata post processing eke thamai time waste karanne. Ada thiyennit mata man karapu albums wage thiyena ewa tika edit karanne. Edit karanne ka thamai. Okay, perfect. Photography walata enter une kohomada? फोटोग्राफी वाले एंटोनी दिदास दाह हतरे माय यूनिवर्सिटी के फोर्थ थी इतनी तमाय फोटोग्राफी कोई भी यूनिवर्सिटी के मामा यूनिवर्सिटी ऑफ कैलनी है ओके फिलोसॉफी डिग्री करने का मांग फोटोग्राफी वाले रिलेवेंट नहीं है वेरी नाइस माम पटांगे अत्ते लैंडस्केप फोटोग्राफी काले आ खराद दी मटो ऑफ़ का काम बुना लोको बिजनेस मैन कहने गिंग आगे प्रॉपर्टी एक शूट कराने के लिए ये तमाय मामा फोटोग्राफी वाले टापू फर्स्ट स्टेप पे कैसा हाँ आर्किटेक्चरल फोटोग्राफी वाले टापू फर्स्ट स्टेप पे का इतनी तय मामा की फील एंट्रेंस के इतनी तय फटा गया थे ओके कोहमा द आर्किटेक्चरल एंड इंटीरियर फोटोग्राफी की ना जॉनर के तौर देंगे वहाँ लैंडस्केप पर लेने फटांगा था कि वे प्लस वा स्टडी करे नथिंग रिलेटेड टू फोटोग्राफी राइट देन यू कुड हैव डन एनीथिंग यू नो देन ओइटा देन मिनी देन फास्ट पेस मूविंग पे ने वेडिंग फोटोग्राफी एस ए बट यार ने ना तो कोहमा द ना अमना जस्ट स्टिक टू दिस कैटेगरी की ने का सिलेक्ट होने को मंद मंग कैमेटी ने लोकु वट तरंग करन इकात तकिंग मुकद वेडिंग फोटोग्राफी की ने के लोकु कंपटीशन ने का कंपटीशन ने का वैडी इकट एंट्रेंस वे ने का लेसी वगे म एक ही ने का बिना मारू बिना मारू है बे आर्किटेक्चरल फोटोग्राफी की ने का मम पटंग के दिदास दाहतरे उनाट लंकावे लोकु हिस्ट्री का आर्किटेक्चरल फोटोग्राफी के मुद्दे दास देखे दिदास तूने वाके तमाय मेक इंडस्ट्री का खरीट हरीट फिक्स है ना पटांग का भी एट मेक फोटोग्राफर्स ला तूना खतरा खतरा वितराई तिब्बी इट कालिंग डोमिनिक सांसोनी सेबेस्टियन पोसिंग मे वाके फोटोग्राफर्स ला वितराई लिमिटेड अमाउंट ओ वितराई आर्किटेक्चरल फोटोग्राफी करे मटोनु नह अर मेन स्ट्रीम यानी मटोनु विनम ऐ अभी बेरी अतन टेंटर मंगे के तुम्हें टारगेट करें टारगेट करें वेरी गुड सो ये लंगा क्वेश्चन है का वेन राटा का लंका वे नैति वेन ओन राटा का गातो थिंग आर्किटेक्चरल फोटोग्राफर की ना पर्सनालिटी अगर टा दीरा थी ना था ना इस ह्यूमंगस इगर ने निगा गॉड वागे साला का निन्न नवे फोटो इगर ए वागे लंका वे इच्छर एक्सपोजर का अडोई मे कैटेगरी एक टा व्हाट डू हैव टू से अबाउट दैट मंग हितान ने एक वेन राटा वालों ले तरह मे का लोको हिस्ट्री का थी ना इंडस्ट्री का ये गुलांग हिस्ट्री का तो समहारे 40 और 50 इयर्स तो रे 50 इयर्स वाले खालीम पटांग का इंडस्ट्री का तो मैं ये गुलांग थी आप इतने हबे ताम हैं मन हैं क्या ने पीटरा टा फोटोग्राफर क्या ने 3 million 4 million चार्ज कर एक्जेक्टली नंबर वाइज ह्यूमंगस अमाउंट्स ना एक सह है ना लोगों का ना हबे आप इतने ताम आत इतने टा मार्केट टक है दिलने अन्यथा का लंका में मार्केट टक इच्छर लोगों मार्केट टक अपने में मेन स्ट्रीम में अन्य आर्किटेक्चर और फोटोग्राफी वाले मॉडर्न आर्किटेक्चर और फोटोग्राफी वाले होटल फोटोग्राफी एक आर्किटेक्चरल फॉर आर्किटेक्ट्स की ना एक लिमिटेड डे आने मुकद एक इनकम में का खटियर था हम लोगों को एक्सपेंड दिला ने है भाई होटल फोटोग्राफी वाले की होत लंका में तीनों मेन स्ट्रीम फाइव स्टार होटल्स ओकोगे में मिच्छर काल फोटोज गाते फॉरेन फोटोग्राफर्स ला मंगिता ने आपी टारगेट करे मंगे पर्सनल टारगेट टेका एक तमाम इंटरेस्टिंग वेरी गुड अनित फोटोग्राफी जॉनर्स ट्राई करना आसान है देंगो कथिये ना right then akwa wage lankave this is not the yani tama expose vela na market ekak entering field ekak wage tiyenne mena mona try karanna asa nadda mama try karanna baluwa wedding photography ekak mata hari giyena set unne eka mata vibe ekak gel wenna hariyanne habe mama kemathi underwater photography karanna eka ekat lankave kawuruth karanne yes saha deep sky photography kiyana ekak kihipa denek karana මටෝනේ වෙන වෙනස් කරන්නේ නැති දේවල්. Yeah. මට ඇත්තටම ලොකු උමනාවක් තියෙනවා අන්ඩර් වෝටර් ෆොටෝග්‍රැෆි කරන්න. හැබැයි ඒක ආවට ගියර කරන්න බෑ. ඒක ඩයිවිං ඉගෙන ගන්න ඕනේ.
ලයිසන් එක ගන්න ඕනේ. ඒකට ගන්න ඕනේ equipment එක. Long process නේ. But you'll be entering there. අනිවාර්යයෙන්ම. Excellent. Good stuff. දැනට use කරන camera එකයි lens එකයි මොකද්ද? දැනට මම යූස් කරන්නේ Sony A7 R2 camera එකයි Sony C16-35mm lens එක තමයි මගේ main lens එක. ඊට අමතරව 50mm lens එක use කරනවා ඒත් Sony ම තමයි. That would be it. Okay. Architectural and interior photography වල pre and post process එක කොහොමද? ඉස්සලාම අපි architectural photography කියන්නේ මොකක්ද කියන එක තේරුම් ගන්න. දැන් මේක අර මිනිස්සුත් එක්ක ගන්න photography නෙමෙයි මේක ඇත්තටම. අපිට space එක light and shades එතකොට architect අපි ගන්න architect කෙනෙක්ට නම් architect ගේ favor එක එයා මතු කරලා තියෙන designs elements මේව ගැන idea එකක් තියෙන්න ඕනේ photo එක ගන්න කලින්. ඒ ෆොටෝ එක ගනිද්දී අපි plan කරන්න ඕනේ මොන time එකේද ඒ architectural space එකේ හොඳම lighting condition එක එන්නේ කියන එක. සමහර වෙලාවට මම දවසක් දෙකක් location එකට කලින් ගිහිල්ලා lighting condition එක බලනවා. හැබැයි සමහර වෙලාවට එහෙම නැහැ. අපි ගිහිල්ලා එක දිගට ගන්න වෙලාවල් තියෙනවා. නමුත් අපි කරන හැම වෙලාවකම පුළුවන් තරම් light condition එක ගැන අවබෝධයක් තියාගන්න ඕනේ. මම apps use කරනවා මොන පැත්තෙන්ද sunrise එක sunset එක තියෙන්නේ කියලා. ප්‍රී ප්‍රොඩක්ෂන් එක 80% විතර වැදගත් ආකිටෙක්චරල් ෆොටෝග්‍රැෆි වල. හැබැයි එකකින් කියන්නේ පෝස්ට් ප්‍රොඩක්ෂන් එක ඕනේ නැහැ කියලා. මොකද මොඩර්න් ආකිටෙක්චරල් ෆොටෝග්‍රැෆි වලදී ඇම්බියන්ට් ලයිට් එකත් එක්කම පෝස්ට් ප්‍රොඩක්ෂන් එක සෑහෙන බේස් එකක් කරනවා. මොකද අපි නිකන් කැප්චර් කරනවා නෙමෙයි. සමහර වෙලාවට අපිට ඩයිනමික් රේන්ජ් එක වැඩි වෙන්න අපිට පෝස්ට් ප්‍රොඩක්ෂන් එකත් වැඩි කරන්න වෙන වෙලාවල් තියෙනවා. ඒකට පෝස්ට් ප්‍රොඩක්ෂන් එක සමහර වෙලාවට ෆොටෝෂූට් එකට දවසක් දෙකක් අපි කැප කරනවා නම් පෝස්ට් ප්‍රොඩක්ෂන් එකට මම 1 month විතර ගන්නවා ඇල්බම් එකක් to perfect it perfect කරන්න interesting very good in very informative thank you for that then our shoot එක ගැන කිව්වේ do you normally shoot raw oh always specific reason අපි බලගෙන අලුත් කට්ටියටයි කියලා කිව්වොත් මං හිතන්නේ ෆොටෝග්‍රැෆි වල JPEG ෆොටෝග්‍රැෆි වලට මං නම් හිතන්නේ කිසිම ඉන්ඩස්ට්‍රි එකක එච්චර ගැලපෙනවා කියලා මොකද raw process එකේදී එකක් අපි කැමරකින් ඇත්තටම අපිට ඉන්නේ throw raw jpeg එකක් කිව්වට ඉන්නේ raw photo එකක්ම තමයි process වෙලා ඉන්නේ. අපි ඒක automatically කරනවට වඩා මම කැමති ඒක හැමතිස්සම manually කරන්න. මොකද අපිට පුළුවන් ලොකු range එකක post production එකකට යන්න raw photography. raw photo. ඒක තමයි raw photography වල මම හිතන්නේ බලන් ඉන්න අයටත් මේ jpeg කරන අපිට අවස් ඕන වෙලාවල තියෙනවා. හැබැයි සමහර වෙලාවට එහෙම වුණත් අපි mainly use කරන්න ඕනේ raw photography තමයි. Excellent answer. So then අපි කතා කරා how important මේ මොනවාද pre-production එක මේකේ. Lighting techniques are lighting condition මොන හරි specific වා මොන lights use කරාද නැත්නම් වෙන technique එකක් තියනද use කරන lighting ගැන අපිට කියන්නකෝ. Architectural photography වලදී aesthetic architectural photography වලදී අපි පාවිච්චි කරන්නේ ambient light එක විතරයි. ඒක ඇවිල්ලා මොකද සමහර වෙලාවට අපි strobe එකක් හරි artificial light එකක් හරි පාවිච්චි කරාමේ architectural design එකේ තියෙන light and shades වෙනස් වෙන්න පුළුවන්. ඒකෙන් ද architectural photography for architects කිව්වම අපි යන්නේ natural light එකට විතරයි. හැබැයි commercial architectural photography වලදී අපිට natural light එක depend වෙන්න බෑ. මොකද අපිට සිද්ධ වෙනවා client ගේ requirement එක මොකද්ද කියන එක තේරුම් ගන්න. සමහර වෙලාවට ඒකෙන් ද මම ගොඩක් වෙලාවට use කරනවා flashes AD600 එකක් හෝ දෙකක් මම පාවිච්චි කරනවා. හැබැයි ඒක depend වෙන්නේ client ගේ requirement එක අනුව. කොහොමත් මොඩර්න් ආකිටෙක්චරල් ෆොටෝග්‍රැෆි වලදී අපිට ඇම්බියන්ට් ලයිට් එකයි ෆ්ලෑෂ් එකයි බැලන්ස් කරන ටෙක්නික් එක තමයි මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න පුළුවන්ද බැරිද කියන එක තීරණය වෙන්නේ. මොකද අපිට ලයිට් එක බැලන්ස් කරන්න බැරි නම් මං හිතන්නේ ෆොටෝග්‍රැෆි වල ඉන්නත් බෑ. ෆොටෝග්‍රැෆි කියන්නේ ලයිට් බැලන්ස් කරන එක. Thank you for that. Free time එකේදී කරන්න කැමතිම වැඩේ මොකද්ද? Don't tell me editing. I don't want to know that. Editing නැතුව මොනවාද ෆ්‍රී ටයිම් එකේදී කරන්නේ? ගනින්දු කියන කෙනා ගෙදර ඉන්නකොට මොනවාද කරන්නේ? මම ෆ්‍රී ටයිම් එක ඇත්තටම කැමති මගේ වයිෆ් එක්ක කාලය ගත කරන්න. මොකද එතන තමයි අපි වැඩිපුරම කාලය ගත කරන්න ඕනේ. හැබැයි එහෙම නැති වෙලාවට මම ගේම්ස් ප්ලේ කරනවා. ඔකේ. මොන ගේම්ස් ප්ලේ කරන්නේ? PUBG. Oh no. Oh, you are one of them. I'm addicted, man. Okay. ෆ්‍රී ටයිම් එකේ වෙලාවක් මට තිබ්බොත් විතරක් මම ගේම් එකකුත් ගන්නවා. ඔකේ. All right. කොහොමද මේ ෆීල්ඩ් එකේ දැන් අලුත් දේවල් එනවානේ මේවා අප්ඩේටඩ් ඉන්නේ කොහොමද? වැදගත් ප්‍රශ්නයක් අක මොකද අපි මේ ෆීල්ඩ් එක මෙහෙම මෙහෙම වෙද්දී ever changing right yeah අගල් අප්ඩේට් වෙනවා. අප්ඩේට් සිද්ධ වෙනවා දැන් මම ගොඩක් වෙලාවට
පිටරට මොනවාද ෆොටෝග්‍රාෆර්ස් ලා පාවිච්චි කරන ටෙක්නික්ස් ඒව ෆලෝ කරනවා සහ ඒව ට්‍රයි කරනවා ඒක අපි කරන්න ඕනේ නැත්තම් මේ ඉන්ඩස්ට්‍රි එක චේන්ජ් වෙන විදිහට අපිට ඉන්න බැරි වෙනවා මොකද මේ ඉන්ඩස්ට්‍රි එකට දැන් ගොඩක් කට්ටියනවා ඒගොල්ලන් අලුත් ටෙක්නික්ස් බලනවා ගොඩක් වෙලාවට මම කරන්නේ පිටරට ෆොටෝග්‍රාෆර්ස් ලා ඉන්න ෆෝරම්ස් වල ජොයින් වෙලා ඒගොල්ලන් මොනවාද අප්ඩේට් ඒගොල්ලන් ඒගොල්ලන්ගේ අප්ඩේට්ස් දානවා ඒගොල්ලන් මම හිතන්නේ ෆොරින් ෆොටෝග්‍රාෆර්ස් ලා කවදාවත් ඒගොල්ලන්ගේ ටෙක්නික්ස් හංගන්නේ නැහැ හංගන්නේ නැහැ යා ඒගොල්ලන්ගේ ටෙක්නික්ස් මම මෙහෙ ට්‍රයි කරනවා හැබැයි එතනදිත් ඒගොල්ලන්ගේ ටෙක්නික්ස් 100% හරියන්නේ නැති වෙන්න පුළුවන් මොකද ඒගොල්ලන්ගේ ලයිටින් කන්ඩිෂන්ස් අපි ලයිටින් කන්ඩිෂන්ස් වෙනස් සෆ් ඒගොල්ලන්ගේ ආකිටෙක්චරල් ස්පේසස් වෙනස් ලංකාවේ වලට වඩා ඒතර අපිට මම පර්සනලි කරන්නේ මේ ටෙක්නික් එක අපේ කොහොමද ඉම්ප්‍රොයිස් කරන්න වලට කොහොමද මැච් කරන්න කියන එක තමයි මම කරන්නේ වෙරි ගුඩ් ඕකේ gathering oyage make career ekata thina support ekoma the wife gen ammi gen thatte gen thina support ekoma den oya enter wenakota den me lankave parents abba bit reluctant wenawa me lamai photography kena career ekak select karama neda e wage oyata prashna thibunada naththam oya enter wenakota smooth entrance ekak thibbada support ek yanak family ekak gen man hitan 2014 vithara man last year viddi gedara ay kemathi un naha mam meke full time karanawata mokada e golange idea ekak tibbe mama degree complete karala honda job ekak kiyana dana habai man kiyanne supportive naha kiyala supportive tibba habai issara loku confidence gatiya tibbe naha man karanna yana de gana habai den mata se golan supportive gathering loku support ekak denawa loku risk ekak tiena taniyen industry ekata inta vela eka develop karagena yaddi loku risk ekak eka man hitanne gewal walin akmathi wenaka sadharana habai risk ekak ganna beri tana man hitanne apita win ekak naha man try karanne amaruwen hari me path ekey yanna yes and family support is really important ne though really important e support ekak tiyenona emotional gin karala enna gani duwage attitude ekak gedarin tiyennone ne samahara welawata api ෆේල් වෙන තැන් තියෙනවා. ඒ ෆේල් වෙන තැන් වලදී ගෙදරාගේ සපෝට් එක තමයි අපිව බෑක් කරන්න. අයත් බෑක් කරන්න පුළුවන් නේද? ට්‍රූ. So, ඔයා පොඩි ළමෙක් කාලේ දැන් හැම ළමයිටම ambitions තියනානේ. මම ડોක්ටර් කෙනෙක් වෙනවා. මම පොලිස්මන් වෙනවා. ඔයාට මොනවාද වෙන්න ඕන උනේ? මට පොඩිම කාලේ තිබ්බ එකක් තමයි මට සෝල්ජර් කෙනෙක් වෙන්න ඕනේ. සෝල්ජර් කෙනෙක් ඔකේ. ගොඩක් පොඩි කාලේ. ඔකේ. ඊට පස්සේ මට පොලිටිෂියන් කෙනෙක් වෙන්න ඕනේ. සෝල්ජර් කෙනෙක්ගෙන් එම එක හරියන්නේ නැහැ. පොලිටිකල් වලට වයින්නවා. ඊට පස්සේ එතනින් එහාට නම් මට තෝරන්නේ normal job එකක් කරන්න. ඊට පස්සේ දැකලා එපා වෙලා ආවන්න මම එමෙ ඉන්නවා කියලා හිතේ. Okay. So ඊළඟ question එක අවුරුදු 10කින් where would I see you ගනිදු? මට ඕනේ මේ ඉන්ඩස්ට්‍රි එක ලංකාවේ expand වෙනවා දකින්න. ඒක මට ඕනේ. හැබැයි මගේ target එක ලංකාවේ ඇතුලේ මේ ඉන්ඩස්ට්‍රි එක නේ. දැන් පිටරට photographers ලා අපිට ඉන්න පුළුවන් නම් ඇයි අපිට බැරි වෙන රටවල් වලට ගිහලා photoshoots කරන්න? මගේ target එකක් තියෙන්නේ ලංකාවෙන් එළියට ගිහිල්ලා මේ ඉන්ඩස්ට්‍රි එකේ තව ටිකක් නමක් හදාගන්න. අවුරුදු 10කින් මගේ ටාගට් එක ඒක. Very good. Okay. And I wish you that you achieve that. Thank you. ජීවිතේ ලැබිලා තියෙන හොඳම හොඳම best advice එක මොකද්ද? ෆොටෝග්‍රාෆි වෙන්න ඕන නැහැ. Could be anything in life. මම හිතන්නේ මේක මට A level මං කරාද්දි මට ලොජික් උගන්නපු අනුරාධ අබේසේකර සර් කියලා සර් දුන්න උපදේශක එක අපි කොමන් දුන්න එකක්. සර්කිය මං සර්ගේ වචන වලින්ම කියන්නම් පුතේ උඹලා සමහර වෙලාවට ෆේල් වෙයි උඹලා ගිලෙයි හැබැයි උඹලා අත්තරින්න එපා මොකක හරි එල්ලෙන්න දඟලන්න ඔවා කොතරින් හරි බේරේ ඔවා නිකන් හිටියොත් ඔවා ෆේල් වෙනවා ඒක තමයි මගේ ලයිෆ් ඇඩ්වයිස් එක මං මෙච්චර කාලෙකට හපු කොහේ ඉතින් එල්ල දඟලගෙන හරි ඉන්නවා you know you survive yes කවුද ඔයාගේ ඉන්ෆ්ලුවන්සර් හරි මෙන්ටර් හරි කවුරු හරි හැම කෙනෙක් ඉන්නවද ඉන්නව නම් කවුද මං හිතන්නේ ආකිටෙක්චර් ෆොටෝග්‍රැෆි වලට මම වැඩියෙන් මාසුනේ මයික් කෙලිගේ ෆොටෝග්‍රැෆි ටියුටෝරියල්ස් බලලා. ඒ ආකිටෙක්චර් ෆොටෝග්‍රැෆි ගැන ලොකු ටියුටෝරියල්ස් වගේක් කරා. මං ට්‍රයි කරනවා එයාගේ ටෙක්නික්ස් අපිට කන්වර්ට් කරගෙන පාවිච්චි කරන්න. මං හිතන්නේ මයික් කෙලි තමයි මගේ ඉන්ෆ්ලුවන්සර්. ඉන්ෆ්ලුවන්සර්. ඕකේ. අලුතෙන් ෆොටෝග්‍රැෆි කරන්න යන කැමති නංගිලා මලිලා ඉන්නවනේ. දැන් වෙඩින් නෙමෙයි දැන් මේක දැකලා සමහරවල් හිතන්න පුළුවන්. ආ මම ආකිටෙක්චරල් ෆොටෝග්‍රැෆි වලට යන්න පුළුවන් කියලා. ඒ එන කට්ටියට ඒ නංගිලා මලිලාට ඔයාලට වර්ඩ් ඔෆ් නංගිලා මලිලා නෙමෙයි. මෙන්න ලොකු කට්ටිය උනත් එන්න හිතන්න පුළුවන්. වර්ඩ් ඔෆ් ඇඩ්වයිස් මොකද්ද? ආකිටෙක්චරල් දැන් මේක මං හිතන්නේ කොමන් ඇඩ්වයිස් එකක්. ෆොටෝග්‍රැෆි කියන්නේ සල්ලි වලටම තියෙන ෆීල්ඩ් එකක් නොවෙන්න ඕන කියන එක මං විශ්වාස කරනවා. අපි ඉස්සලා මේක ස්ටඩි කරන්න ඕනේ. ස්ටඩි කරලා අපිට ගැළපෙන ෆීල්ඩ් එක තෝරගෙන
ඒක ඇතුලේ ආර්ට් එකක් කරන්න මේක ආර්ට් එකක්. මේ ආර්ට් ෆීලින් එක තේරුම් අරගෙන අපි එළියට එන්න ඕනේ. මං මගේ ඇඩ්වයිස් එක තමයි ෆීල්ඩ් එකට එන්න හැබැයි සල්ලි කියන දේ ફોකස් කරන්න හැබැයි වැරදි විදිහට නෙමෙයි. Yes. අපි ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ මොකක් හරි කරන්න ඕනේ. ඒ කියන්නේ මේක තාම ආකිටෙක්චරල් ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එක ලොකුට එක්ස්පෑන්ඩ් වෙලා නැති හින්දා මේ වෙලාවේ හැදෙන දෙයක් තමයි තව අවුරුදු 50ක් 60ක් හරි තියෙන්නේ. ඒක හින්දා ඒක හරි පාත් එකේ ඉන්න ඕනේ. ඉතින් ඔයාලට ලයිෆ් ඉන්කම් එකක් හැටියට මේක තියාගන්න හොඳයි. හැබැයි ફોකස් කරන්න ආර්ට් එක, ටෙක්නික්ස්, ක්වොලිටි එක මේව තමයි වැදගත් දේ. ආර්ටිස්ටික් වැලියු එක තියාගෙන સેකන්ඩරි මොනිටර් එක හිතන්න. අනිවාර්යයෙන්. Good piece of advice. Hari, wage danata kala thina shoots thina man dakka wage profile ekey thiyena from mass to everybody. There's a whole bunch of people wage portfolio ekey thiyena danta weda kala thina gatti. Me kala thina weda walin wage personal favorite shoot ekak mokadda e ai kiyalath kiyanna. Mama property shoot ekak karak Candy Kasa Nunu eke nama. ඒක තමයි මම ආසම ෂූට් එක. මොකද ඒක ඒකේ ආකිටෙක්චරල් ඩිසයින් එක ද කියු ප්‍රොජෙක්ට්ස් කියලා. ඔව් කියු ප්‍රොජෙක්ට්ස්. ඔව්. ඒක ලංකාවේ තියෙන normal ආකිටෙක්චරල් ඩිසයින් වලින් එහාට ගියපු එකක්. ඒකේ තියෙන shapes, lighting condition සහ තියෙන property එක තියෙන location එක, ඒකේ තියෙන මහවැලි ගඟ ආයිනේ. මම හිතන්නේ මම කරපු ලස්සනමත් මගේ ආසම ෂූට් එකත් ඒක. මොකද lighting condition එක perfect වෙනවා. ඒකේ තියෙන ආකිටෙක්චරල් shapes එක. ඒක තමයි මගේ ආසම ෂූට් එක. That would be it. හරි. දැන් ඔක්කොමලට normally goals තියනවානේ. සමහරක් හිටිය sports photographer කෙනෙක් හිටන්න පුළුවන් world cup එකක් ගන්න ඕන. ඒ වගේද. ඒ වගේ as a architectural photographer ඔයාගේ goal එකක් හරි dream එකක් shoot එකක් හරි තියනද මේක කරන්න ඕනේ. That would be perfect if I could do it කියලා. මං කැමති යුරෝප් වල architectural photo shoot එකක් කරන්න. Specific place එකක් නෑ but you want to go to Europe and specific place එකක් ඇත්තටම ලංකාවේ තියෙනවා මම කැමති පාර්ලිමේන්තුවක shoot කරන්න. Okay. මොකද ඒක ජෙෆ්රි බාවගේ architectural design එක. Yes. ඒක document වෙලා තියෙන්නේ හරි අඩුවෙන්. Yeah. ඒතොර ඒකේ තියෙන value එක වැඩි මම කැමති කවදා හරි කරනවා නම් place එකක් හරියට ලංකාවේ පාර්ලිමේන්තුවකට ඔයාගේ පොඩි twist එක දාලා ඔයාගේ photos ටික අරන් දෙන්න. Excellent. එක දෙයක් තියෙනවා නම් මම මේක ෆොටෝග්‍රැෆි දැන් අවුරුදු 2014 නේ පටන් ගත්තා කියලා 2014 දැන් දන්නවා ඔයා බට ඔයා හිතනවා අයියෝ 2014 ඉඳලා මේක දැනගෙන හිටියනම් my life would have been much more easier කියලා. එහෙම දෙයක් තියෙනවද? ඔව් ගොඩක් තියෙනවා ටෙක්නිකල් සයිඩ් එකේ. මුල් කාලේ මම බේසික් ඉක්විප්මන්ට්ස් වලින් පටන් ගත්තේ. හැබැයි ගොඩක් වෙලාවට පෝස්ට් ප්‍රොඩක්ෂන් එක ඉවරුනාට පස්සේ කලර්ස් වල ලොකු මිස්මැච් එකක් තියෙනවා. මං එතකොට අයික තේරුම් ගත්තේ අවුරුදු 4ක් විතර පස්සේ. මං ඊට පස්සේ එක කලර් කැලිබ්‍රේටඩ් මොනිටර්ස් පාවිච්චි කරලා කලර් කැලිබ්‍රේෂන් යුනිට් පාවිච්චි කරලා ඒ ටෙක්නික් එක මට මුල් කාලේ මිස් වුණා. දැන් මං ට්‍රයි කරන්නේ මගේ ඇහැට පේන කලර් එක මට කැමරකිනුත් ඒ විදිහටම ගන්න. ඒක ටෙක්නිකලි අපි කැලිබ්‍රේටඩ් වෙන්න ඕනේ හැමතිස්සෙම අපි මොනිටර්ස් කැලිබ්‍රේට් කරන්න ඕනේ අපි කලර් ප්‍රොෆයිල්ස් මැච් කරන්න ඕනේ සමහර වෙලාවට අපිට කලර් කාඩ් එකක් පාවිච්චි කරන්න වෙනවා. ඒ ටෙක්නික්ස් මම මුලින්ම දැනගෙන හිටියේ නැහැ. හැබැයි ඉන්ඩස්ට්‍රි එක ඉස්සරහට එද්දි ඒ ටෙක්නික්ස් මම දැනගත්තා. මම හිතනවා කලින් දැනගෙන හිටියනම් හොඳයි කියලා. Would have been easier කියලා. Okay. ඔයාලට දෙන ලාස්ට් මෝ ක්වෙස්චන් එක. ඊළඟට මම ඉන්ටර්විව් කරන එක්කෙනාව මම ඔයාට සිලෙක්ට් කරන්න කිව්වොත් නැත්නම් මට සජෙස්ට් කරන්න කිව්වොත් ඔයා කවද කියන්නේ? ගොඩක් යන ඔලුවට මොකද ඔක්කොම ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකේ ඉන්නේ යාළුවෝ ඉන්නේ. ඒ හිතනකොට ආ හිතනවා යාළුවෙක් වෙන්න ඕනේ. ඔයා හිතනවා මේ සෙග්මන්ට් එකට ඉන්ටරෙස්ටිං පර්සනැලිටි කෙනෙක් වෙයි කියන්නේ වෙන අලුත් කෙනෙකුට දෙයක් ඉගෙන ගන්න පුළුවන් එක්කෙනෙක්. සජෙස්ට් කරන්න තවතේ මං හිතනවා සුශාන්ත් මේතන් කියන ෆොටෝග්‍රැෆර් යං ෆොටෝග්‍රැෆර් එයා ඇවිල්ලා මං හිතන්නේ මේ ඊයේකේ නැෂනල් ෆොටෝග්‍රැෆි අවෝඩ්ස් එකේ වින් කරපු එක්කෙනා. ඕකේ වෙනස්ම කැරක්ටර් එකක් අපේ ෆීල්ඩ් එකට එක පාට ආපු කෙනෙක්. හැබැයි මං හිතන්නේ මාස්ටර්පීස් එයාගේ ෆොටෝග්‍රාෆ්ස්. For real. Okay. So I'll try to reach out to him and see if I could get him in. Eka Thiela, thank you very much for giving me the time today and I wish you all the very best. And I'm hoping to see you in 10 years doing some photography in Europe and you becoming one of the legends in Sri Lanka. Yeah, thank you. Thank you very much for your time.